මළුවේ මල් සුවඳක පැටලි අම්මා පෙව් කිරි සුවඳ ගලා. අම්මා කියලා කියන්නේ ලස්සන වචනයක් පුතේ. අම්මගේ ඇස් වලින් කඳුළු කැට වැටෙන්නේ නිකම්ම කඳුළු නෙවෙයි. ඔයාව පුංචි කාලේ ඉඳලා ලොකු මහත් කරන්න අම්මා විඳපු වේදනාද අම්මට මතක් වෙනව ඇති. ඒ විතරක් නෙවෙයි. අද අම්මට හිතෙනව ඇති මගේ අම්මත් අද මගේ ළඟ හිටියානම් කොච්චරද කියලා. අම්මා කෙනෙක් විතරයි පුතේ. දරුවෝ වෙනුවෙන් විඳින වේදනා කොච්චරද කියලා දන්නේ. දස මාසයක් කුස ඇතුලේ තියාගෙන ඔයාව බිහි කරලා ලොකු මහත් කරන්න දුක් වේදනා විඳපු අම්මා උදේ පාන්දර නැගිටලා කෑම ටික උයලා පුංචි අතකින් අල්ලගෙන ගව් ගානක් දුර පයින් පාසලට එක්කගෙන ගියපු අම්මා පාසලට එක්ක ගිහිල්ලා ඉස්ස අත ගාලා ප්‍රාර්ථනා කළේ මගේ පුතේ හොඳට ඉගෙන ගන්න ඕන කියලා. හැමදාම ඔය අතින් අල්ලගෙන පාසලට එක්කගෙන ආපු අම්මා ගෙදර ගිහින් ගෙදර වැඩපළ ටික කරලා හේනේ කුඹුරේ වැඩ කරලා දවල් වෙනකොට කෑම ටික උයාගෙන උළු අස්සට අත තියාගෙන බලාගෙන ඉන්නේ මගේ දුව මගේ පුතා එනකන් කියලා. හැමදාම පාසල ඇරිලා ගිහින් ගෙදර ගිහින් අම්මේ බඩගිනි කියලා කියත් අම්මට කන්න තිබුණු බත් පිඟාන ඔයාට කන්න දීලා අම්මා වතුර උගුරක් බීලා කුසගින්න පුරව ගත්තලු. සමහර දාට අම්මට කන්න තියෙන බත් පිඟාන ඔයාට කන්න දීලා අම්මා බඩගින්නෙන් හිටපු වෙලාවල් අප්‍රමාණයි පුතේ. ඔය පුංචි හිතින් අහලා බලන්න අම්මේ කාලද කියලා ඇහැව්වේ කී වතාවයිද? අපිට අහන්න බැරි වුණා පුතේ බත් පිඟාන අතට ගද්දී මගේ අම්මා කාලද ඉන්නේ කියලා. මගේ පුතේ අම්මගේ ජීවිතේ බොහෝ දේවල් කැපකිරීම කළේ ඔයා වෙනුවෙන්. මළුවේ මල් සුවඳක පැටලි අම්මා පෙව් කිරි සුවඳ ගලා එන්නේ සුපුරුදු උණුහුමකට සිත ඈඳී ගේ දොර සෙල්ලම් පිටිය මතක් වෙන්නේ දම්බෝ විටියා කැලේ මැදින් ඉන්න හිතයි නුඹ ළඟට සැනින්.